අයිබෝන් අද මගේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක black box මගේ YouTube channel එකේ නම. අද ඉඳන් මම සතියකට එකපාරක් විතර වීඩියෝ එකක් දාන්න හිතන් ඉන්නවා web development ගැන. අද මගේ පළවෙනි වීඩියෝ එක මම අද පළවෙනි වීඩියෝ ඔයගලන්ට කියන්න හදන්නේ web development in 2018 a practical guide. web development කරන අයට කරන් ඉන්න අයට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙයි කියලා මම හිතනවා මේක. පටන් ගමු. වීඩියෝ පටන් ගන්න කලින් ඔයගොල්ලෝ දැනගන්න ඕන දේවල් ටිකක් තියෙනවා. මේ වීඩියෝ එක මම ඔයාලට දෙන්නේ වෙබ් ඩෙවලොප්මන්ට් ගැන අයිඩියා එකක් ගන්න සහ ඩෙවලොප් කරද්දී ඔයාලට හම්බ වෙන ටෙක්නොලොජිස් and ඔප්ෂන්ස් ගැන ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන්. මම මෙතන කියන හැමදේම ඉගෙන ගන්න ඕනේ නෑ ඇත්තටම කියනවා නම් මේ වලින් සමහර දේවල් විතරක් ඉගෙන ගත්තාම ඔයාලට ගොඩක් ඉස්සරහට යන්න පුළුවන්. අනික මේකේ තියෙන හැමදේම ඉගෙන ගන්න එක කරන්න අමාරු වැඩක් ඒක. හැමදේම ඉගෙන ගන්න එක. තව කියන්න ඕනේ මේ වීඩියෝ එක ගැන මේ වීඩියෝ එකෙන් දෙන ඉගෙන ගන්න දේ විතරක් නෙමෙයි ඔයගොල්ලෝ තව පොත් කියවලා තව YouTube එකේ වීඩියෝස් බලලා ආටිකල්ස් කියවලා බ්ලොග්ස් කියවලා ඒ වලින් දේවල් හොයාගන්න මේ වීඩියෝ එකම විතරක් ඩිපෙන්ඩ් වෙන්න බෑ. ඔයගොල්ලන්ට අලුත් දේවල් ඕන නම් ඔයගොල්ලන්ට එහෙම කරන්න වෙනවා ඉස්සරහට යන්න. තව කියනවා නම් මේ වීඩියෝ එක බේස් උනේ මං හොයාගත්ත දේවල් Google කරලා හොයාගත්ත දේවල් අනුව ඒ මත තමයි මේ වීඩියෝ එක හැදෙන්නේ. තව කියන්න ඕනේ මේකේ තියෙන ටෙක්නොලොජිස් හැම එකක්ම ඕනේ නැහැ. මොකද ප්‍රොජෙක්ට් එකෙන් ප්‍රොජෙක්ට් එකට එකිනෙකට වෙනස් දේවල් තමයි තියෙන්නේ. එතකොට හැම ප්‍රොජෙක්ට් එකකම එකම මේක යොදා ගන්න ඕන කියලා යන්නේ නැහැ. ඔයගොල්ලන්ට මේ ප්‍රොජෙක්ට් එකට ගැලපෙන විදිහට ඔයගොල්ලන්ට ඒ ටෙක්නොලොජි එක වෙනස් කරලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මුලින්ම තීරණය කරන්න ඕන ඔයගොල්ලෝ කොයි විදිහේ ඩෙවලොපර් කෙනෙක් වෙන්නද ඔයගොල්ලන්ගේ අයිඩියා එක තියෙන්නේ කියලා. කියන්නේ ඩෙවලොපර් කෙනෙක් වෙන්න හිතන් ඉන්නවනේ එයා හිතන්න ඕනේ ඔයා කොයි විදිහේ ඩෙවලොපර් කෙනෙක්ද. කියන්නේ ෆුල් ස්ටැක් ඩෙවලොපර් කෙනෙක්ද, ෆ්‍රන්ට් එන්ඩ් UI වෙබ් ඩිසයිනර් කෙනෙක්ද, බෑක් එන්ඩ් ඩෙවලොපර් කෙනෙක්ද කියන එක හිතා ගන්න. ෆුල් ස්ටැක් ඩෙවලොපර් කෙනෙක් කියන්නේ ෆ්‍රන්ට් එන්ඩ් එකයි බෑක් එන්ඩ් එකයි දෙකම ඔයා ඩෙවලොප් කරනවා නම් ඔයා ෆුල් ස්ටැක් ඩෙවලොපර් කෙනෙක් වෙන්න. එතකොට ෆ්‍රන්ට් එන්ඩ් නම් ඔයාට වෙබ් සයිට් එකේ ඉස්සරහා UI එක යූසර් ඉන්ටර්ෆේස් එක විතරක් පේන්න එහෙම හදනවා නම් ඔයා ෆ්‍රන්ට් එන්ඩ් ඩෙවලොපර් කෙනෙක්. ඊට පස්සේ බෑක් එන්ඩ් ඩෙවලොපර් කෙනෙක් කියන්නේ ඩේටාබේස් එකේ API ඩේටාබේස් API කියන්නේ ඇප්ලිකේෂන් ප්‍රෝග්‍රෑම් ඉන්ටර්ෆේස් කියන එක. ඒ වගේ දේවල් ඩෙවලොප් කරන්න ඕන නම් ඔයා බෑක් එන්ඩ් ඩෙවලොපර් කෙනෙක් නේ. ওই දෙකම ඕන නම් ඔයා ෆුල් ස්ටැක් ඩෙවලොපර් කෙනෙක් වෙන්න ඕන අනිවාර්යයෙන්ම. ඊට පස්සේ අරන් එන්නේ ඔයගොල්ලන්ට දැන් වෙබ්සයිට් එක ඩෙවලොප් කරන්න නම් ඔයගොල්ලන්ට තියෙන ටූල්ස් එකේ කියලා. මුලින්ම ඔයගොල්ලන්ට වෙබ් ඩෙවලොප් කරන්න ඕන මූලිකම දේවල් දෙකක් තියෙනවා. මුලින් ID එකක් තෝරගන්න ඕනේ. ID එක කියන්නේ integrated development environment කියන එක. ඒත් දැන් ගොඩක් ID use කරන්නේ නැහැ. ගොඩක් text editors තමයි use කරන්නේ. ID තියෙනවා ඉතින් NetBeans වලින් පුළුවන් අපිට web ඊට පස්සේ Dreamweaver තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා. පුළුවන් දැන් මම නම් recommend කරන්නේ ඔයගලන්ට text editors use කරන්න කියලා. මොකද text editor use කරනකොට ඔයගලන්ට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. අනික text editors හරි customizable. අනික ඉක්මන් ඊට පස්සේ ඔයගලන්ට තව features වෙනම add කරගන්න පුළුවන්. දැන් ID වල limit එකක් තියෙනවා. දැන් text editors වල එහෙම නැහැ. ඊට පස්සේ text editors ගත්තොත් එහෙම තියෙනවා Atom එක තියෙනවා, VS Code, Sublime Text, තව bracket කියලා තියෙනවා. දැන් මම නම් සාමාන්‍යයෙන් මම පාවිච්චි කරන්නේ Atom කියන එක. ඒත් ගොඩක් අය Sublime Text වලට කැමතියි. සමහර Visual Studio Code වලට කැමතියි. එහෙම එක්කෙනා කැමතියි. මම use කරන්නේ නම් Atom කියන එක තමයි. ඊට පස්සේ web browser select කරගන්න ඕනේ. Chrome හරි Firefox හරි. ඒත් මම නම් ගොඩක්ම recommend කරන්නේ Chrome මේ browser එක. මොකද එන අලුත් technology ඉක්මනට Chrome එකට ගන්නවා. අනික හරි ස්පීඩ් ගොඩක් RAM එක use කරනවා තමයි ඒ වුණාට Chrome එක ස්පීඩ් සහ අර අලුත් ටෙක්නොලොජිස් use කරන එකෙන් අපිට ලොකු වාසියක් තියෙනවා වෙබ් ඩෙවලොපර් කෙනෙක්ට. ඊට පස්සේ
ඩිප්ලොයිමන්ට් ටූල්ස් දැන්ට ඔයාලට මේක වැඩි ඕන වෙන්නේ ඒ හොස්ටේට අප්ලෝඩ් කරද්දී FTP ක්ලයන්ට් කෙනෙක් ඕන වෙනවා අනිවාර්යෙන්ම. ඊට පස්සේ ඉමේජ් එඩිටිං ඕනේ. ඊට පස්සේ කියන්නේ ඔයගොල්ලෝ වෙබ්සයිට් එකක් හදනකොට ඉමේජ් එඩිට් කරන්න තියෙනවා නම් ඒකට ෆොටෝෂොප් ඊට පස්සේ ජිම් කියලා තියෙනවා ඕපන් සෝස් නම් ජිම් නැත්නම් ෆොටෝෂොප් වගේ ඉමේජ් එඩිටින් සොෆ්ට්වෙයාර්ස් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති විදිහට ඔයගොල්ලන් යූස් කරගන්න පුළුවන්. එහෙම තමයි තියෙන්නේ. ඊට පස්සේ වැදගත්ම දේ HTML CSS මේ දෙක තමයි ඕන වෙබ්සයිට් එකක මූලිකම දේ වෙන්නේ. හරිද? අනික ඕගොල්ලෝ වෙබ් ඩෙවලොපර් කෙනෙක් වෙන්න ඕනේ නම් ඕගොල්ලන්ට ඕගොල්ලෝ මුලින්ම ෆ්‍රන්ට් එන්ඩ් හරි බෑක් එන්ඩ් හරි ඕගොල්ලෝ මුලින්ම ඉගෙන ගන්න ඕන දේ තමයි HTML CSS කියන්නේ. අනිත් එක ඕනම වෙබ්සයිට් එකක ස්ට්‍රක්චර් එක කියන්නේ සැකිල්ල හැදෙන්නේ HTML CSS වලින්. මේ HTML CSS වලින් නැතුව කිසි වෙබ්සයිට් එකක් නැහැ. ඊට පස්සේ දැන් ඔයගොල්ලෝ Google එක බැලුවත් YouTube බැලුවත් මොකක් බැලුවත් ඒ ඕන වෙබ්සයිට් එකේ source code එක බැලුවොත් අනිවාර්යයෙන්ම ඒ HTML CSS use කරලා තියෙනවා. ඊට පස්සේ HTML CSS වල තියෙන අනිත් වැදගත් දේ තමයි ඔයගොල්ලන්ට ඉක්මනට සහ අඩු කාලයක් ඇතුළත ඉගෙන ගන්න පුළුවන් මේ දෙකක් තමයි HTML CSS කියන්නේ. මේ අනිත් එක තමයි responsive layout සහ very important. ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ PC එකෙන් වෙබ්සයිට් එක හැදුවට ඒක මොබයිල් ඩිවයිස් එකෙන් බලන එකෙන්ට උනත් තේරුම් ගන්න. ඒ කියන්නේ පේන්නේ නැහැ දැන්. රෙස්පොන්සිව් නැති වුණොත් එහෙම ඕගොල්ලෝ PC එකෙන් බලන එකෙන්ට ඕගොල්ලෝ වෙබ්සයිට් එකේ පේනවා. ඒ මොබයිල් ඩිවයිස් එකකින් බලන එකෙන්ට ඒක පේන්නේ නැහැ. ඒ කියන්නේ එහෙම මේ කෑලි හෙට මෙහෙට පැනලා නිකන් විකාරයක් වගේ තමයි ඒක තේරෙන්නේ. එහෙම නැතුව හරියටම හදන්න ඕන නම් responsive layout ඒ කියන්නේ use මේ හරියට පාවිච්චි කරන්න ඕනේ ඒක. එහෙම නැතුව හදුවොත් වෙන්නේ අර මොබයිල් ඩිවයිසස් වලින් බලන අයට ඒක නිකන් හරි අවුල් යනවා ඒක. ඊට පස්සේ HTML කියන්නේ hypertext markup language ඒක ඕගොල්ලෝ දන්නවා කියලා හිතනවා. ඊට පස්සේ CSS කියන්නේ cascade style sheet එකක් දන්නවා කියලා හිතනවා. ඊට පස්සේ අපි යන් basic vanilla javascript වලට. දැන් ඕගොල්ලෝ හිතයි මොකද්ද මේ vanilla javascript කියන්නේ ජීවිතේ අහලා නැහැ. අපි normal use කරන javascript කිසිම framework එකක් නැතුව අපි ඒකට කියන්නේ basic vanilla javascript කියලා. ඒක තමයි මම මේ දාලා තියෙන්නේ. ඒ කියන්නේ normal අපි use කරන javascript එක තමයි මේ vanilla javascript කියන්නේ. ඊට පස්සේ මේකේ අපි use කරන DOM කියන්නේ document object model කියන එක. ඊට පස්සේ jQuery නැතුව අපිට DOM document object model and event use කරන්න පුළුවන්. jQuery library එක නැතුව ගොඩක් මිනිස්සු jQuery ඉගෙන ගන්න ඕනේ. ඒත් දැන් ගොඩක් වෙලා තියෙන්නේ දැන් jQuery තියෙන හින්දා ගොඩක් අය JavaScript JavaScript ඉගෙන ගන්න නැතුව කෙලින්ම jQuery වලට යනවා. ඒත් මම හිතන විදිහට නම් language එක ගැන basic knowledge එකක් තිබිලා වගේ තමයි මේ අර වගේ දෙයකට යන්න ඕනේ. නැතුව එහෙම කෙලින්ම අර වගේ මේ jQuery වගේ මේකට ගියාට පස්සේ එයා language එක නිසින් දෙයක් දන්නේ නැහැනේ. එතකොට ඒ පස්සේදී තමයි ඔය ප්‍රශ්න කියන්නේ කිසි දෙයක් තේරුම් ගන්න අමාරු වෙනවා. එහෙම නැතුව language එක ගැන දැනගෙන යනවා නම් අමාරු වෙන්නේ මේ library එකට jQuery වගේ library එකට යනකොට. ඊට පස්සේ අනිත් එක තමයි අපි JavaScript ඉගෙනන basic data types function conditional loops operators වගේ දේවල් ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට JavaScript developer කෙනෙක් වෙන්න idea එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම Ajax JSON ගැන ගොඩක් ඉගෙන ගන්න ඕනේ. හැබැයි එහෙම වෙන්න ඕනක් නෙවෙයි. JavaScript developer කෙනෙක් වෙන්න ඕනක් නැත්නම් ඒ දෙකේ ඉගෙන ගන්න එක එච්චර ලොකුවටම ඇති වැඩක් නැති වෙයි. ගොඩක් වෙලාවට අනිවාර්යයෙන්ම JavaScript developer කෙනෙක් කරනවා අනිවාර්යයෙන්ම මේක ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ ES 2015 කියන්නේ අලුත් JS features. JS developer කෙනෙක් කරනවා නම් Node.js එක වැඩ කරන්න අනිවාර්යයෙන් පුරුදු වෙන්න වෙනවා.
Node.js වගේම React.js වගේවත් එක්ක එහෙම නැත්නම් ඔයගොල්ලන්ට JavaScript developer කෙනෙක් වෙන්න ඕනේ නැත්නම් නිකන් JavaScript වල බේසික් ටික විතරක් ඉගෙන ගත්තාම හොඳටම ඇති. මං හිතන විදියට. ඊට පස්සේ අපි බලන්න ඕනේ වෙබ්සයිට් එකක් අප්ලෝඩ් කියන්නේ ඩිප්ලොයි කරන විදිහ මේ ඉන්ටර්නෙට් ඊට පස්සේ අපි මුලින්ම ෂෙයාර්ඩ් හොස්ටිං එක තෝරගන්න ඕනේ. හොස්ට් ගේට තමයි මම දන්න විදියට හොඳ දැනට තියෙන හොඳම වගේ එක හොස්ට් ගේට කියන එක. තව ඇති තව ඔයගොල්ලෝ දන්න දේවල් කියන්න. මට මගේ හරියට දේවල් තියෙනවා නම් ඊට පස්සේ අපි ඉගෙන ගන්න ඕනේ learn the basic of cPanel. cPanel කියන්නේ most popular hosting control panel කියන්නේ. ඔයගලන්ට host එක control කරගන්න cPanel තමයි දැන් ගොඩක් use කරන්නේ. ඊට පස්සේ ෆයිල්ස්ලා අපි සයිට් එක අප්ලෝඩ් කරන්නේ ෆයිල්ස්ලා එකකින්. ෆයිල්ස්ලා කියන්නේ දැන්ට most popular and easiest client to use to do that. FTP කියන එක ටිකක් slow. හැබැයි හරිම ලේසි FTP වලින් කරන්න. ඔයගලන්ට FTP නැත්නම් SSH වලින් කරන්න උනත් පුළුවන්. හැබැයි ඒක ටිකක් සංකීර්ණ වැඩි මං දන්න විදිහට FTP ටිකක් slow වුණත් අර ලේසියින්ද ඕනෙක් කෙනෙක්ට කරන්න ලේසි ඒක. ඊට පස්සේ ඔයගොල්ලෝ වෙබ්සයිට් එකේ නමක් රෙජිස්ටර් කරගන්න ඕනේ. ඒක තමයි කියලා තියෙන්නේ. ඊට පස්සේ front end developing ගැන කියන්නේ. front end developing මුලින්ම HTML CSS වලින් අපි simple වෙබ්සයිට් එකක් හරි user interface එකක් හරි හදා ගන්න ඕනේ. තව ඉගෙන ගන්න ඕනේ PSD ෆයිල් එක Photoshop document එකක් මේ HTML CSS ෆයිල් එකකට කන්වර්ට් කරගන්න කියන්නේ. කන්වර්ට් නෙමෙයි කියන්නේ ඒකේ තියෙන විදිහට හදන එක. ඊට පස්සේ JavaScript වලින් ඒක වෙනස්කම් කරන්න ඇනිමේෂන් දාන්න ඒවා ඉගෙන ගන්න. ඒ ටික තමයි බේසික් එකට තියෙන්නේ මේ බේසික් front end developer කෙනෙක් වෙන්න ඒ ටික තමයි ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ HTML CSS frameworks ගැන කතා කරනවා නම් frameworks ජනප්‍රියම එක තමයි bootstrap කියන්නේ. ඊට පස්සේ materialize කියලා දෙනවා. තව එක එක තියෙනවා. ඒ දැන්ට ලෝකේ ජනප්‍රියම එක තමයි materialize. bootstrap කියන්නේ. Twitter bootstrap 4 කියන එක තමයි අලුත්ම version එකේ. ඊට පස්සේ front end JavaScript framework React තියෙනවා, Angular JS තියෙනවා. ඔහොම ගොඩක් ඒවා තියෙනවා. ඊට පස්සේ තියෙන server side technologies Node.js, Python වගේ ඒවා තියෙනවා. ඊට පස්සේ තියෙන්නේ database. අපි database use කරනවා නම් MySQL, MongoDB, ඊට පස්සේ Oracle එහෙම එක එක තියෙනවා. ඊට පස්සේ අපි HTML CSS frameworks ගැන කතා කරන්න. පළවෙනි එක තමයි මම කලින් කිව්වාගේ Twitter bootstrap. Twitter bootstrap කියන්නේ දැන්ට ලෝකේ තියෙන ජනප්‍රියම HTML CSS framework එක. ඔයගොල්ලෝ කැමති විදිහට customize කරලා කැමති විදිහට website එක හදාගන්න පුළුවන් responsive විදිහට මේ Twitter bootstrap වලින්. ඊට පස්සේ materialize CSS ඒකත් framework එකක් අර වගේම ඒක අලුත් එකක් මම දන්න අලුත් එකක්. හැබැයි ඒ දෙක අතරේ ගත්තොත් Twitter bootstrap library එක තමයි මේ අපි ඉස්සරහින් ඉන්නේ එක. අනිත් මේ ඒවලට වැඩිය ඊට පස්සේ දෙනවා SERP foundation කියලා. ඒ කියන්නේ bootstrap වෙනුවට යොදාගන්න පුළුවන් එකක් තමයි SERP foundation කියන්නේ. හැබැයි ওই තුනම ගත්තොත් ඒ තුනෙනුත් ඉස්සරහින් ඉන්නේ Twitter bootstrap. ඒ කියන්නේ ලෝකේ ජනප්‍රියම එක තමයි Twitter bootstrap. ඊට පස්සේ මේ බුල්මා කියලා එකක් තියෙනවා. ඒක ඉගෙන ගන්න ලේසි. හරි ලේසි syntax තියෙන්නේ. අනිත් එක තමයි ඒකේ වැදගත්ම දේ JavaScript ඕන වෙන්නේ නැහැ.
ඒ නිසා ඒක jQuery එක ඩිපෙන්ඩ් වෙන්නේ නැහැ. අනිත් හැම එකක්ම jQuery එක ඩිපෙන්ඩ් වෙනවා. දැන් බුල්මා කියන එක එහෙම ඩිපෙන්ඩ් වෙන්නේ නැහැ මේ jQuery. එතකොට JavaScript රන් වෙන්නේ නැහැ ඒකට. ඊට පස්සේ තියෙන්නේ front end JS framework. Java ඊට front end develop කරන්න use කරන්න පුළුවන් JavaScript frameworks ගැන තමයි දැන් කතා කරන්න හදන්නේ. මුලින්ම තියෙන React එක. React.js. ඒක තමයි lazy එකක්. lazy framework එකක්. ඊට පස්සේ හරිම lightweight framework එකක් React.js කියන්නේ. ඊට පස්සේ තියෙන්නේ AngularJS. ඒක most popular in enterprise and full feature. Angular develop කරන්නේ Google එකෙන් මම දන්න විදිහට. ඊට පස්සේ Vue.js කියලා තියෙනවා. ඒක හරි fast and lightweight and easy to use. ගොඩක් වෙලාවට PHP framework එකක් තියෙනවා Laravel කියලා. Laravel එක ගොඩක්ම use වෙන්නේ මේ Vue.js කියන මේ JavaScript framework එක. ඊට පස්සේ server side technologies. මේ හැම දැන් ගත්ත මේ හැම ටෙක්නොලොජියක්ම ඕගොල්ලෝ අවශ්‍යතාවයම තමයි ඕගොල්ලෝ use කරන්න ඕනේ. මම අනිවාර්යයෙන්ම use කරන්න ඕනේ කියලා යන්නේ නැහැ. දැන් ඕගොල්ලන්ට කලින් එකේදී ඕගොල්ලන්ට Vue.js නැතුව Angular ඕන නම් Angular, දැන් ඒක නැතුව Vue ඕන නම් Vue. එහෙම ඕගොල්ලෝ කැමති එකක්. ඊට පස්සේ ඒකේ මුලින්ම තියෙන්නේ Node.js. Node.js කියන්නේ fast and powerful language මේ powerful framework එක. අනිත් එක තමයි Node.js කියන්නේ language එක නෙමෙයි. ඒක server side technology එකක්. Node.js වලට use කරන්නේ JavaScript. And Node.js ගොඩක් powerful. ඊට පස්සේ තියෙන Python. Python ගොඩක් use කරනවා rapid development වලට. අනිත් එක ඕගොල්ලන්ට ඉක්මනට මොනවා හරි හදා ගන්න පුළුවන් මේ Python වලින් හදන්න ඕන නම්. ඊට පස්සේ තමයි PHP තියෙන්නේ. එතකොට PHP කියන හැමෝම දන්නවනේ. PHP WordPress උනත් හදලා තියෙන්නේ PHP වලින්. අනික Laravel කියන්නේ PHP වල ප්‍රසිද්ධම framework එකක්. PHP වලින් හදපු ප්‍රසිද්ධ framework එකක්. ගොඩක් අය පාවිච්චි කරන framework එකක්. අනික PHP හරිම practical language එකක්. අනිත් දේ තමයි මේ easy හරි මේ deploy කරන්න හරිම lazy language එකක් තමයි PHP කියන්නේ. අනිත් එක Ruby. Ruby rapid development වලට support කරනවා. අනික MVC framework එක. MVC කියන්නේ models views control කියන framework එක. ඒක තමයි. ඊට පස්සේ C# and ASP.NET දෙක Microsoft වලින් තමයි අපිට දීලා තියෙන්නේ. Microsoft company එකේ. හරිම powerful language මේ server side technologies දෙක තමයි C# and ASP.NET කියන්නේ. ඊළඟට අපි database ගැන කතා කරනවා නම් MongoDB දැන් Node.js වලින් server side technologies හදනවා නම් ගොඩක් suggest කරන්නේ මේ MongoDB කියන එක. SQL නෑ, structured query language නෑ. ඊට පස්සේ MySQL most popular relational database එක තමයි MySQL. ඊට පස්සේ MySQL use කරන්න පුළුවන් virtually ඕන language එකක් එක්ක. ඒක ගොඩක්ම popular වෙලා තියෙනවා Python, PHP, Ruby on Rails and Node.js එක්ක උනත් අපිට MySQL use කරන්න පුළුවන් virtually. ඊට පස්සේ SQL server කියන්නේ Microsoft එකෙන් අපිට දීලා තියෙන SQL language එක. ඊට පස්සේ Oracle තමයි ලෝකේ තියෙන හොඳම database. හරි powerful මේ database හදන්න පුළුවන් Oracle වලින්. ගොඩක් ලොකු business වලට ඊට පස්සේ ලොකු companies තමයි Oracle use කරන්නේ. ඊට පස්සේ Firebase. Firebase එක maintain කරන Google වලින් cloud database real time maintain
රියල් ටයිම් අප්ඩේට් වෙනවා. එහෙම තමයි Firebase. ඊට පස්සේ තියෙන්නේ server side frameworks. මුලින්ම JavaScript වලට තියෙනවා Express කියලා තියෙන නිසා Happy.js, Loopback, Swagger එක තියෙනවා. තවත් එක තියෙනවා. ඔයගොල්ලෝ දන්නේවත් කියන්න. දැන් මම දන්න තියෙනවා මම කිව්වේ. ඊට පස්සේ Python වලට Django, Flask කියලා තියෙනවා. දැන් ඔතන තියෙන Django එකයි Flask එකයි Python මේ frameworks උනාට ඒ දෙක නිකන් ආසයි පොළොයි වගේ. Django කියන්නේ high level framework එකක්. එතකොට Flask කියන්නේ high level language and high level framework කියන්නේ මේ low level framework එකක්. දැන් ඔබ එහෙමයි කියලා Flask use කරන්න ඕනේ ම කියන එක නෙමෙයි කියන්නේ. Django නත් use කරන්න පුළුවන්. හැබැයි Django කියන්නේ high level framework එකක්. ඊට පස්සේ PHP වලට මම කලින් කිව්වා වගේ Laravel, Codeigniter, Y2 එහෙම තියෙනවා. මම නම් ගොඩක් use කරන Laravel. Laravel කියන්නේ MVC architecture එකට හැදිච්ච framework. MVC මම කියන්නේ models, views, controllers කියන architecture ඒ තුනත් එක්ක තමයි ඒක හැදිලා තියෙන්නේ. ඊට පස්සේ Ruby on Rails මේකත් MVC architecture. C#.net Microsoft එකෙන් දෙන එක. C#.net කියන්නේ හරි powerful server side framework එක. ඊට පස්සේ CMS content management system. අපි ඉස්සෙල්ලා කතා කරා PHP වලින් තමයි WordPress හදලා තියෙන්නේ කියලා. ඊට පස්සේ Joomla කියන එක දැන් වැඩිපුරම පාවිච්චි වෙන්නේ නැහැ. ගොඩක්ම WordPress තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ great for clients ඒ කියන්නේ clientලට හරි පහසුයි. කියන්නේ ඔයගොල්ලෝ වෙබ්සයිට් WordPress වලින් හදලා දුන්නා කියලා කියන්නේ ඒක client කෙනෙක්ට ඕන්ලාක log වෙලා client එක කැමති විදිහට වෙනස් කරගන්න, අප්ඩේට් කරගන්න, client උනත් කරගන්න පුළුවන් හරි පහසුවෙන්. ඊට පස්සේ දැන් WordPress වලට plugins ඕන තරම් තියෙනවා, add-ons තියෙනවා, ඔයගොල්ලෝ themes තියෙනවා. කැමති විදිහට Tamanට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අනික තමයි ඉක්මනට ඩෙවලොප් කරගන්න පුළුවන් ඕන දෙයක්. ඔයගොල්ලෝ වෙබ්සයිට් එක දැන් කෝඩින් කරනවා නම් ගොඩක් කාලයක් යන දැන් හරියටම මේවා කරනවා නම් WordPress වලින් සෑහෙන කාලයක් යන නැතුව ගොඩක් ඉක්මනට හදා ගන්න පුළුවන් මේ WordPress වලින් හදනවා නම්. මොකද හරි ලේසි WordPress වලින් හදන්න. අනිත් එක තමයි WordPress වල Joomla උනත් ලිමිට් එකක් තියෙනවා හැම එකේ. ඒ දෙකේම ලිමිට් එකක් තියෙනවා. මොකද හැම එකම ඕගලන්ට ඕන එක කස්ටමයිස් කරන්න බෑනේ. දැන් කෝඩින් කරනවා නම් ඕගොල්ලෝ කැමති විදිහට කස්ටමයිස් කරලා කැමති විදිහට හදා ගන්න පුළුවන්. අරවල බෑ. ඒගොල්ලෝ දෙන කස්ටමයිස් වලින් විතරයි ඕගලන්ට වෙනස් කරගන්න පුළුවන්. එහෙම තමයි ඔය ටික දැන් මම හිතනවා ඕගොල්ලෝ මේ වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මගේ වැරදි මොන හරි තියෙනවා නම් ඕගොල්ලන්ට කියන්න පුළුවන්. මම නොකියුව දෙයක් තියෙනවා නම් මගෙන් මගහැරිච්ච දෙයක් තියෙනවා ඕගොල්ලන්ට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මතක තව subscribe කරන්න අනිවාර්යයෙන්ම. තව ඕගොල්ලන්ගේ යාළුවන්ට බලන්න share කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you.